අපේ බුදුරජාණන් වහන්සේගේ සිරසට ගල් පෙරලපු කෙනා කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ චෛත්‍යයට මල් පූජා කරපු අය සංසාරේ. කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ සෑයට මල් මාලා පූජා කරලා නල්ල බිම තියලා වඳින උපාසකයා ගව් ඊළඟට බුදු වෙන බුදුන්ගේ හිසට ගල් පෙරළුවා සංසාරේ. නිවන් දකින ජීවිතේ දක්වා මා තුළ නම් අසත්පුරුෂකමක් නම් හටගන්න එපා කියලා පතන්න මේ සෑයවල් වැඳ වැඳ නිවන් දකින ජීවිතේ දක්වාම සත්පුරුෂයෙකුට නම් මගේ හිත එරෙහි වෙන්න එපා කියලා පතන්න. නිවන් දකින ජීවිතේ දක්වා තුනුරුවන්ටම මම දාස වේවා කියලා පතන්න. නිවන් දකින ජීවිතේ දක්වා මුළු හදවතින්ම මම බුදුරජාණන් වහන්සේ සරණ යමි, ධර්මයේ සරණ යමි, සංඝ රත්නයේ සරණ යමි කියලා පතන්න.